උතර මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆීනෝල් ගැන. උතර ෆීනෝල් කියලා කියන්නේ බෙන්සීන් අණුවට OH කාණ්ඩයක් සම්බන්ධ වෙච්ච ඒවට. බෙන්සීන් අණුවට OH කාණ්ඩයක් සම්බන්ධ වුණාම තමයි අපි මේකට ෆීනෝල් කියලා කියන්නේ. උතර ෆීනෝල් වල ලක්ෂණ ගුණ සහ එයාලගේ ප්‍රතික්‍රියා ගැන තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ෆීනෝල් නිපදවීම ගත්තොත් අපිට මෙන්න මේ ආකාරයට ෆීනෝල් නිපදවන්න පුළුවන්. කොහොමද? ඇනිලීන් NH2 කාණ්ඩයක් තියෙනකොට මේ විදිහට මේකට අපි දාන්න පුළුවන් NaNO2 සෝඩියම් නයිට්‍රේට් සහ HCl දාන්න පුළුවන් කාම්බර උෂ්ණත්වයේදී දැම්මම ෆීනෝල් හැදෙනවා. මීට අමතරව ෆීනෝල් හදාගන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. ඒකෙදී අපි ඩයසෝනියම් ලවණ N2Cl පාවිච්චි කරනවා. ඩයසෝනියම් ලවණ වලට ජලය දාලා මදක් රත් කරනකොට අපිට ෆීනෝල් හැදෙනවා. උතර මේක තමයි පළවෙනි ක්‍රමය සහ දෙවන ක්‍රමය. ඔයාලගේ සිලබස් එකේ ෆීනෝල් ඔයාලට හදාගන්න පුළුවන් ක්‍රම විදියට තියෙන්නේ. එතකොට අපි ඊළඟට කතා කරන්නේ ෆීනෝල් වල ආම්ලිකතාවය ගැන. ෆීනෝල් වලට පුළුවන් එයාගේ තියෙන හයිඩ්‍රජන් පරමාණු ඉවත් කරලා OH කාණ්ඩයේ තියෙන O- අයන ෆීනේට් අයනය දන H+ ඉවත් කරන්න. මෙන්න මේ H+ ඉවත් කිරීම මගින් ආම්ලිකතාවය පෙන්වනවා මේ විදිහට. එතකොට මෙන්න මේ H+ ඉවත් කරන්න තියෙන හැකියාව පිළිබඳව තමයි අපි මෙතන මේ ආම්ලිකතාවය යටතේ කතා කරන්නේ. එතකොට අපි ගත්තොත් මේ බලන්න මේ හැදෙන ෆීනේට් අයනය ගත්තොත් අපි එයාට සංප්‍රයුක්ත ආචරණය පෙන්වන්න පුළුවන්. මොකද වෙන්නේ මේ එකසර ප්‍රදානය කරමින් මෙතනට මයිනස් විදිහට කැඩෙනවා. එහෙනම් බෙන්සීන් අණුව මෙන්න මේ විදිහට සංප්‍රයුක්ත ව්‍යුහ ගණනාවක් පෙන්නනවා. දැන් මෙතන ඍණ ආරෝපණයක් එනවා. ඊට පස්සේ මෙයා මේ සංප්‍රයුක්ත ව්‍යුහ වලට යනවා. බලන්න මේක සැරේ මෙතනට බන්ධනයක් විදිහට කැඩෙනකොට මේක එක සැරයක් විදිහට මේ මුල්ලට යනවා පරාස්ථානයට. එතකොට මෙන්න මෙහෙම ව්‍යුහයක් හැදෙනවා. මේ විදිහ ව්‍යුහයක් හැදෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? මේක සැරේ ආයි මෙතනට කැඩෙනකොට මෙයා යනවා මෙතනට බලන්න. එතකොට මෙතන තියෙනවා බන්ධනයක් මෙතන තියෙනවා. මෙතන එක සැරේ තියෙනවා. දිත්ත බන්ධන O1 තියෙනවා. ඊට පස්සේ ඊළඟට මොකද වෙන්නේ? මෙයා මෙතනට කරනකොට ආයි මේ O1 O- විදියට යනවා. උතර මෙන්න මෙහෙම ව්‍යුහයක් හැදෙනවා. එහෙනම් මේක දැන් දැක්කම අපිට පේනවා මෙන්න මේ ෆීනෝල් ගත්තම එයාගෙන් හැදෙන ෆීනේට් අයනය සංප්‍රයුක්ත ආචරණය මගින් ස්ථායී වේ. ඒ කියන්නේ මෙන්න මේ හැදුණු ෆීනේට් අයනය සෑහෙන ප්‍රමාණයකින් ස්ථායී අයනයක්. එතකොට මෙන්න මේ ෆීනේට් අයනය මේක බවට පත් වෙන්න කැමති. ඒ කියන්නේ ෆීනෝල් වල ඉඳලා ෆීනේට් අයන වල පත් වෙමින් H+ ඉවත් කරන්න කැමති. ඒ කියන්නේ පහසුවෙන් H+ ඉවත් වේ. ඒ කියන්නේ ෆීනෝල් වල ආම්ලිකතාවය වැඩි කියන එක. එහෙනම් ෆීනෝල්ගේ ආම්ලිකතාවය අපි පෙළ ගැස්සුවොත් ෆීනෝල් සාමාන්‍ය මධ්‍යසාර වලට වඩා ආම්ලික වෙනවා. එහෙමනම් අපිට දැන් තියෙනවා ෆීනෝල් වලට වඩා ආම්ලිකතාවයෙන් අඩුයි ජලයට වඩා ආම්ලිකතාවයෙන් අඩුයි මධ්‍යසාර වලට වඩා ආම්ලිකතාවයෙන් අඩුයි ආම්ලික හයිඩ්‍රජන් දරන ඇල්කයින. එහෙනම් දැනට තියෙන සංයෝගවල මේ විදිහට තමයි ආම්ලිකතාව පෙළ ගැස්සෙන්නේ. එහෙමනම් මේ පැත්තට ආම්ලිකතාවය අඩු වේ. මේ පැත්තට යනකොට ආම්ලිකතාවය අඩු වෙනවා. ඒතර ওই ටික තමයි ෆීනෝල්ගේ ආම්ලිකතාවය ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඊළඟට ගත්තම ෆීනෝල්ගේ ආම්ලිකතාවය දක්වන ප්‍රතික්‍රියා ගත්තොත් ෆීනෝල්හි ආම්ලිකතාවය දක්වන ප්‍රතික්‍රියා ගත්තොත් මේ ඉන්නවා මෙහෙම ෆීනෝල් ඉන්නවා නම් මෙයා සෝඩියම් එක්ක රත් කරනකොට සෝඩියම් ෆීනේට් බවට පත් වෙනවා. හයිඩ්‍රජන් වායුව ඉවත් කරමින්. මේකට සෝඩියමයිඩ් දැම්මම NaNH2 දැම්මම ෆීනේට් අයනය දැන් ඇමෝනියා ඉවත්. දැන් අපි මධ්‍යසාර ගත්තම මධ්‍යසාර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක්ක ප්‍රතික්‍රියාවක් කළේ නැහැ. හැබැයි ෆීනෝල් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කරනවා. ඒ කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එක ප්‍රතික්‍රියා කිරීමට තරම් ෆීනෝල් ආම්ලික වෙනවා. O- Na+ ධන ජලය හැදෙනවා. හැබැයි ෆීනෝල් සෝඩියම් කාබනේට් හෝ සෝඩියම් බයිකාබනේට් සමග ප්‍රතික්‍රියා නොකරයි. ඒකට හේතුව තමයි සෝඩියම් කාබනේට් හෝ සෝඩියම් බයිකාබනේට් සමග ප්‍රතික්‍රියා කිරීමට තරම් ෆීනෝල් ආම්ලික නොවේ. ෆීනෝල් ආම්ලික වෙන්නේ නැහැ. ඒකත් එක්ක ප්‍රතික්‍රියා කරන්න තරම්. හරි. ඊළඟට මෙන්න මෙහෙම එකක් තියෙනවා. ෆීනෝල්ගේ OH කාණ්ඩය මෙහෙම තියෙනකොට ඒකට NO2 කාණ්ඩයක් සම්බන්ධ වුණොත් මොකද වෙන්නේ? මේ NO2 කාණ්ඩයෙන් බෙන්සීන් වලෙන් ඉලෙක්ට්‍රෝන අදිනවා මේ විදිහට. එතකොට මේ ඔක්සිජන්ගේ එකසර වගින් විශාල ප්‍රමාණයක් බෙන්සීන් අණුවට ඉලෙක්ට්‍රෝන ප්‍රදානය කරනකොට මෙන්න මේ OH බන්ධනයේ ද්‍රවීයතාවය වැඩි වෙනවා. අන්න ඒ හේතුව හින්දා නයිට්‍රෝෆීනෝල් වගේ එකක් ගත්තොත් ෆීනෝල්ට වඩා ආම්ලිකතාවයෙන් වැඩි. අනේ හේතුව හින්දා සෝඩියම්
කාබනේට් හෝ සෝඩියම් බයිකාබනේට් සමග ප්‍රතික්‍රියා කිරීමට තරම් නයිට්‍රොෆීනෝල් ආම්ලික වෙනවා. එතකොට O- Na+ මෙතන NO2 කාණ්ඩය ධන කාබන් ඩයොක්සයිඩ් ධන ජලය විදියට ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා. එතකොට මේක ඇවිල්ලා විශේෂ ප්‍රතික්‍රියාවක් ෆීනෝල්ගේ. විශේෂ ප්‍රතික්‍රියාවක් ෆීනෝල්ගේ. එහෙමනම් අපිට තේරෙනවා දැන් මොකද්ද වෙන්නේ? ෆීනෝල්ට ඉලෙක්ට්‍රෝන ආකර්ෂණය කරන NO2 කාණ්ඩයක් වගේ එකක් බැඳුනම එයාගේ ආම්ලිකතාවය වැඩි වෙනවා සාමාන්‍ය ෆීනෝල් වලට වඩා. ඊට වඩා ආම්ලිකතාවය අඩු වෙනවා ෆීනෝල්ට ඉලෙක්ට්‍රෝන ප්‍රදානය කරන කාණ්ඩයක් බැඳුනොත්. ඒ කියන්නේ මෙතනින් CH3 කාණ්ඩයක් වගේ බැඳුනොත් ඊට වඩා ආම්ලිකතාවය අඩු වෙනවා. මේ පැත්තට යනකොට ආම්ලිකතාවය අඩු වෙයි. ආම්ලිකතාවය අඩු වෙනවා. එතකොට මේ විදිහට ආම්ලිකතාවය අඩු වෙන්න හේතුව තමයි NO2 කාණ්ඩය මගින් මෙහෙට ඉලෙක්ට්‍රෝන ඇද්දට CH3 වගේ ඇල්කිල් කාණ්ඩයක් මගින් බෙන්සීන් අණුවට ඉලෙක්ට්‍රෝන ලබා දෙනවා. ලබා දුන්නම OH කාණ්ඩයේ ද්‍රව්‍යතාවය අඩුවීම. OH කාණ්ඩයේ ද්‍රව්‍යතාවය අඩුවීම. මේක තමයි උතර මේකට හේතු වෙන්නේ. ඊළඟට අපි ෆීනෝල්හි භෞතික හා රසායනික ගුණ සාකච්ඡා කරොත් ෆීනෝල් කියලා කියන්නේ පළවෙනි එක සුදු ස්පටික රූපී ඝනයක්. එයාට පුළුවන් හයිඩ්‍රජන් බන්ධන හදන්න. OH කාණ්ඩය හරහා හයිඩ්‍රජන් බන්ධන හදන්න පුළුවන්. Δ- Δ+. මේ හරහා හයිඩ්‍රජන් බන්ධන සෑදිය හැකිය. අන්න මේ හේතුව හින්දා ෆීනෝල් ඝන අවස්ථාවේ පවතිනවා. ඊළඟට ගත්තම ෆීනෝල් හයිඩ්‍රජන් බන්ධන හැදුවට ජල ද්‍රව්‍යතාවය ඉතා අඩුයි. මොකද විශාල බෙන්සීන් නිර්ද්‍රවීය කාණ්ඩයේ හින්දා ජල ද්‍රව්‍යතාවය අඩු වී ඇත. හැබැයි ෆීනෝල් ඊතර කියලා කියන්නේ ROR වැනි කාබනික ද්‍රාවකවල හොඳින් දිය වෙනවා. අනිත් එක තමයි ෆීනෝල් මගින් සමමත පිලිසුම් ඇති කරනවා. ස්වභාවිකව ගත්තොත් කජුකිරි, අඹකිරි වැනි ඒවැයේ ෆීනෝලික සංඝටක ස්වභාවිකව අඩංගු වේ. මේ විදිහට. ඊළඟට අපි දන්නවා ෆීනෝල් ඕතපරායොමු කාරකයක්. මේක මේ විදිහට සම්ප්‍රයුක්ත ව්‍යුහ වලට ගිහිල්ලා ඍණ 3 ගානේ මෙන්න මේ ඕතෝ හා පැරාස්ථානවල හදනවා. මේ විදිහට ඍණාරෝපණය මෙතන ඕතෝ ස්ථානයේ ඉඳලා පැරාස්ථානය හරහා ඊළඟ ඕතෝ ස්ථානය වෙනකන් ගමන් කරනවා මේ ඍණාරෝපණය. එතකොට මේක ඕතෝපරායොමු කාරකයක්. ඒත් එක්කම ෆීනෝල්ගේ මෙතන OH බන්ධනය ඒක බන්ධනයකට වඩා ශක්තිමත් වූ ආංශික දිත්ත බන්ධන ස්වභාවයේ පවතිනවා. අන්න ඒ හේතුව හින්දා CO බන්ධනය බිඳෙන ප්‍රතික්‍රියා ෆීනෝල් නොදක්වයි. ඒ කියන්නේ ෆීනෝල් වලට PCl3 දාලා රත් කරා කියලා ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. ප්‍රතික්‍රියාවක් සිදු නොවේ. මේ විදිහේ ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඕක තමයි ෆීනෝල්ගේ මූලික වශයෙන් රසායනික ගුණ ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟ ෆීනෝල්ගේ රසායනික ප්‍රතික්‍රියා ගැන කතා කරොත් ෆීනෝල් ඕතෝපරායොමු කාරකයක් හින්දා බොහොම පහසුවෙන් බෙන්සීන් අණුවේ ඉලෙක්ට්‍රොෆිලික ආදේශ ප්‍රතික්‍රියා වලට යොමු වෙනවා. අපි ගත්තොත් ෆීනෝල් වලට තනුක HNO3 දැම්මොත් සෙල් සංශක 20කදී වගේ දාන්න ඕනේ. දැම්මොත් ඕතෝ නයිට්‍රෝෆීනෝල් හෝ පැරානයිට්‍රෝෆීනෝල් සාදා ගන්න පුළුවන්. ඒ වගේම මේකට සාන්ද්‍ර HNO3 භාවිතා කරොත් ඕතෝ පැරා කියන ස්ථාන තුනටම NO2 කාණ්ඩ බැඳිච්ච 2,4,6 ට්‍රයිනයිට්‍රෝ ෆීනෝල් එහෙම අපි මේකට කියනවා පික්‍රික් අම්ලය සාදා ගන්න පුළුවන්. ඒ වගේම ෆීනෝල් වලට Br2 aqueous හෝ CCl4 මාධ්‍ය දැම්මොත් Br2 මේ ස්ථාන තුනටම බැඳෙනවා. මේ විදිහට ස්ථාන තුනටම බැඳෙනවා Br2. ඉතින් ඕක තමයි ෆීනෝල්ගේ රසායනික ප්‍රතික්‍රියාවට මූලිකව කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා ෆීනෝල්ගේ විශේෂ ප්‍රතික්‍රියාවක් කතා කරන්න. අපි ගත්තොත් සාමාන්‍යයෙන් ෆීනෝල් වලට ෆීල්ඩ්ක්‍රාෆ්ට් ඇල්කිල් කරණය එහෙම නැත්නම් ඇල්කිල් කාණ්ඩයක් බඳින CH3Cl නිර්ජලීය AlCl3 දැම්මට ප්‍රතික්‍රියාවක් සිදු නොවේ. ඒකට හේතුව තමයි මේකෙදි සාමාන්‍යයෙන් CH3Cl එක මෙහෙම ඉන්නකොට AlCl3 මෙහෙම ඉන්නකොට එයාගේ හිස් කාක්ෂිකයක් තියෙනවා. ඒකට ඉලෙක්ට්‍රෝන ප්‍රදානය කරනවා මේකෙන්. එතකොට වෙන්න ඕනේ ෆීනෝල්ගේ ඉලෙක්ට්‍රෝන මේ CH3 කාණ්ඩයට ලබා දෙන්න ඕනේ. එතකොට ඒක තමයි වෙන්න ඕනේ. හැබැයි මෙතනදී ප්‍රශ්නයක් එනවා. මොකක්ද එන ප්‍රශ්නේ? ෆීනෝල්ගේ OH කාණ්ඩය මගින් AlCl3 ගේ ඉලෙක්ට්‍රෝන ඌනතාවය මගහරමින් OH කාණ්ඩයෙන් එකසර ලබා දෙනවා. මෙන්න මේ හේතුව හින්දා
CH3+ කියන ඉලෙක්ට්‍රොෆයිලය නොසෑදී. මෙන්න මේ හේතුව හින්දා ෆීනෝල් ෆීල්ඩ් ක්‍රාෆ්ට් ඇල්කිල් කරණය ඒසයිල් කරණය වගේ ප්‍රතික්‍රියාවලට දායක වෙන්නේ නැහැ. එහෙමනම් ෆීනෝල් වලට අපි ඒසයිල් කරණයක් කරොත් නිර්ජලී AlCl3 දාලා ඉලෙක්ට්‍රොෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි එස්ටරීකරණයක් සිදු විය හැකියි. ඒ කියන්නේ මෙන්න මෙහෙම O කාණ්ඩය හරහා එස්ටර් බන්ධනයක් සෑදිලා මෙන්න මෙහෙම ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්න පුළුවන්. ඒතර මේක තමයි සිද්ධ වෙන ප්‍රතික්‍රියාව. මොකද මෙතනදී නිර්ජලී AlCl3 ගේ උත්ප්‍රේරක ක්‍රියාවලිය එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොෆයිලයේ සාධන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ නැහැ. මොකද ෆීනෝල් මගින් මේ විදිහට ඉලෙක්ට්‍රෝන ලබා දෙන හින්දා. එතකොට සාමාන්‍යයෙන් පරිවර්තනයක දුන්නොත් මෙන්න මේ වගේ සංයෝගයක් හදන්න කියලා ෆීනෝල් මගින් මෙහෙම හදන්න කියලා දැන් අපිට තේරෙනවා මෙහෙම කරන්න බෑ. මොකද්ද? මේකට CH3C දිත්ත බන්ධන Cl නිර්ජලීය AlCl3 දාලා මෙන්න මේ වැඩේ කරන්න බෑ. මේක වැරදි. එහෙනම් අපි කොහොමද කරන්නේ? අපි මුලින්ම CH3C දිත්ත බන්ධන O Cl දාලා මේක එස්ටරීකරණය කරගන්නවා. ඊට පස්සේ මෙයාගේ තියෙන මේ ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන මේ පැත්තෙන් අදින හින්දා මේ ඉලෙක්ට්‍රෝන ලබා දීමේ හැකියාව අඩු වෙලා ඊට පස්සේ මම නිර්ජලීය AlCl3 එක්ක CH3C දිත්ත බන්ධන O Cl දැම්මම දැන් පැරාස්ථානයෙන් මට අවශ්‍ය විදියට ඒක හදා ගන්න පුළුවන්. මොකද දැන් මෙන්න මේ ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන ලබා දීමේ හැකියාව අඩු වෙලා තියෙනවා. ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන ලබා දීමේ හැකියාව නැත්නම් එකසාර ප්‍රදානය කිරීමේ හැකියාව අඩු වේ. මේ විදිහට අඩු වෙලා තියෙනවා. එතකොට දැන් අපි ගත්තොත් දැන් මේ විදිහට හැදිලා ඉන්නේ. එහෙනම් මේ උඩ ඉන්නවා දැන් O C දිත්ත බන්ධන O CH3. දැන් මම මේක ජල විච්ඡේදනය කරා නම් තනුක සල්ෆියුරික් දාලා මේ බන්ධනය කැඩලා OH එක හම්බ වෙනවා මට අවශ්‍ය විදිහට මේක හම්බ වෙනවා. ධන මෙතන නම් CH3C දිත්ත බන්ධන O OH කියන කාබොක්සිලික් කාණ්ඩය හම්බ වෙනවා. ඒතර මේ විදිහට තමයි මට මේ වගේ පරිවර්තනයක් සිදු කරගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ අපි ෆීනෝල් වල හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවකට ගියොත් සාමාන්‍යයෙන් ෆීනෝල් වලට උදාසීන FeCl3 ද්‍රාවණයක් දැම්මම මෙන්න මේ වගේ එකක් හැදෙනවා. OH කාණ්ඩයෙන් ඉලෙක්ට්‍රෝන ප්‍රදානය කරනවා Fe3+ අයනයට බන්ධ ඛණ්ඩයක් ලෙස. එතකොට මෙන්න මේ සම්පූර්ණ එක සංකීර්ණයක් විදිහට ඉන්නේ. මේක දම් පාටකින් යුක්ත වෙනවා. එතකොට මේ තියෙන්නේ ෆීනෝල්ගේ හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවක්. මේක ෆීනෝල්ගේ හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවක් විදිහට සලකන්න පුළුවන්. ඊළඟට ෆීනෝල්ගේ තවත් හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවකට ගියොත් ෆීනෝල් සහ ඩයසෝනියම් ලවණ N2Cl භාෂ්මික මාධ්‍යයේදී සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙනකොට මොකද වෙන්නේ? ෆීනෝල්ගේ මේ පැරාස්ථානයේ ඉන්න හයිඩ්‍රජන් සහ ඩයසෝනියම් ලවණයේ ක්ලෝරින් පරමාණුව එකතු වෙලා HCl සාදමින් මෙන්න මේ වගේ සංයෝගයක් බවට පත් වෙනවා. උතර O- Na+ බවට පත් වෙන්නේ භාෂ්මික මාධ්‍යයෙන් හින්දා මෙතනින් N2 මෙන්න මේක බවට පත් වෙනවා. මේක තැඹිලි පාට ද්‍රාවණයක්. මෙතනදී ගොඩක් වෙලාට පැරාස්ථානය හරහා ආදේශ වීම සිදු වේ. ඒතර මේක ඇවිල්ලා ඉලෙක්ට්‍රොෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක්. මේක ඉලෙක්ට්‍රොෆිලික ආදේශ ප්‍රතික්‍රියාවක් වෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් මේ බීටා නැප්තෝල් වගේ එකක් ගත්තොත් මේ බලන්න මේ වගේ එකක් ගත්තොත් මේක දන ඩයසෝනියම් ලවණය. මෙතනදී පැරාස්ථානය මෙතන තියෙන්නේ. මේක පැරාස්ථානය. පැරාස්ථානයට සම්බන්ධ වෙන්න බැරි හින්දා ඕතෝ ස්ථානයට සම්බන්ධ වෙනවා. උතර මොකද්ද හම්බෙන්නේ? ඕතෝ ස්ථානයේ හයිඩ්‍රජන් එක්ක මෙන්න මේ වගේ සංයෝගයක් හදනවා. මෙතනින් ඉන්න O- Na+ එක මෙතනින් N2 මේක. උතර මේක රතු පාට ද්‍රාවණයක්. උතර මෙන්න මේ වගේ ඒවා ෆීනෝල්ගේ හඳුනා ගැනීමේ ප්‍රතික්‍රියාවලට යොදා ගන්න පුළුවන්. ඊළඟට ෆීනෝල්ගේ රසායනික ප්‍රතික්‍රියා ගත්තොත් ෆීනෝල්ගේ එස්ටරීකරණය. සාමාන්‍යයෙන් ෆීනෝල් එස්ටරීකරණය කරන්න මතක තියාගන්න අපි යොදවන්නේ අම්ල හේලයිඩ. රත් කරාම OC ඩබල් බොන්ඩ් R බවට පත් වෙනවා එස්ටරය. එතකොට මේකේ විශේෂත්වය මොකද්ද? ෆීනෝල් එස්ටරීකරණය සඳහා අම්ල හේලයිඩ යොදා ගනී. මොකද කාබොක්සිලික් අම්ල මගින් ෆීනෝල් එස්ටරීකරණයේදී ඵලදාව අඩු වේ. ඒතර මේ ගැන තමයි ෆීනෝල් ගැන ඔයාලා දැනගන්න ඕන
සාමාන්‍ය කරුණු විදියට ඕගොල්ලන්ගේ රසායන විද්‍යා සිලබස් එකේ තියෙන්නේ. ඉතින් එහෙනම් ෆීනෝල් ගැන අවශ්‍ය දේවල් අපි කතා කරලා ඉවරයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු ඇල්ඩිහයිඩ් හා කීටෝන සමග.